වහන්සේ තුල ප්‍රේමවන්තයෙනි ජේසුගේ ආදරය හිමි වෙන දයාවන්ත දවසකට ඔබ හැමෝටම ස්වාමීන් වහන්සේගේ වචනය අසන්නට මම ආරාධනා කරන්න කැමතියි. අපි සියලු දෙනා ස්වාමීන් වහන්සේගේ වචනය වෙනුවෙන් දැස් පියාගෙන යාඥා කරමු. දයාවන්ත ජීවනදායක දෙවි ස්වාමීනි, ඔබ වහන්සේගේ පුදුම අනර්ග කරුණාවන් ගැන අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. තාත්තේ හැම මොහොතකම ඔබ වහන්සේ අපි සමග සිටමින් අපිට උදව් කරන උපකාර කරන දයාවන්ත දෙවි ස්වාමීන් වහන්සේ නිසා ස්තුතිවන්ත වෙනවා. අද දවසේ මේ වචනය අසන සියලු දෙනාට ඔබ වහන්සේගේ අනුග්‍රහය කරුණාව නිදහස් කළ මැනව. ඔබ වහන්සේ මොවුන් සමග ඉදිමින් මේ වචන තේරුම් ගන්න ඔබ වහන්සේගේ ජීවනදායක ආදරය ඔවුන් මත නිදහස් කළ මැනව. පියාණන් වචනේ මත එය කතා කරන මා මත අසන ඔබ වහන්සේගේ දරුවන් මත ඔබ වහන්සේගේ ජීවනදායක සුවය ආදරය නිදහස් වේවා. යේසුස් වහන්සේගේම නාමයෙන්. වන්දනි අපි ස්වාමීන් වහන්සේගේ වචනයෙන් කොටසකට ඇහුම්කන් දෙමු. ශුද්ධවර ලූක්තුමාගේ සුභාරංචියේ 23 වෙනි පරිච්ඡේදයේ 39 වෙනි පදයේ සිට 43 වෙනි පදය දක්වා. ශුද්ධවර ලූක්තුමාගේ සුභාරංචියේ 23 වෙනි පරිච්ඡේදයේ 39 වෙනි පදයේ සිට 43 වෙනි පදය දක්වා. එල්ලා සිටි වරදකාරයන්ගෙන් එක්කෙනෙක් උන්වහන්සේට අපහාස කරමින් නුඹ ක්‍රිස්තුස් නොවේද? නුඹත් අපත් ගලවා ගන්නේ හැකිය. අනික් අය ඔබ තරවටු කරමින් එම දඬුවමට පැමිණ සිටින නුඹ දෙවියන් වහන්සේටවත් බය නැද්ද? අප දඬුවම් ලබන්නේ සාධාරණ ලෙසය. මක්නිසාද අපේ ක්‍රියාවලට සුදුසු විපාකය ලබමුය. නමුත් මුන් වහන්සේ කිසි වරදක් නොකළ සේකයයි උත්තර දුන්නේය. තවද ඔහු යේසුස් වහන්සේ ඔබ රාජශ්‍රීයෙන් යුක්තව ඔබ එන කල මා සිහි කළ මැනවේයයි කීවේය. උන්වහන්සේද නුඹට සැබවක් කියමි. අදම නුඹ මා සමග පාරාදීසයේ සිටින්නේයයි කීසේක. ස්වාමීන් වහන්සේගේ වචනය ඔබට මට ආශිර්වාදයක් වේවා. ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමය තුල මගේ සෙනෙහවන්තයනි, අද දවසේ මේ වචනයට මම මාතෘකාවක් දෙන්නට කැමතියි. පීඩාව තුල ඉඳගෙන පීඩාව පරාජය කරමු. ස්වාමීන් වහන්සේගේ වචනය අපි කියපු වෙලාවේදී අපි දුටුවා එකම පීඩාව තුල ජීවත් වෙන මනුෂ්‍යයන් 3 දෙනෙක්. වම් අත පැත්තේ ඉන්නවා එක සොරෙක්, දකුණු අත පැත්තේ ඉන්නවා තවත් සොරෙක්. ඒ මැද්දේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ එකම පීඩාව තුල ජීවත් වෙනවා. නමුත් ඔබ දුටුවාද එක එක්කෙනාගේ තෝරා ගැනීම නිසා ඔවුන්ට මේ පීඩාව හිමි වුණේ. උදාහරණයක් විදියට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තෝරගන්නවා කුරුසිය මත මේ පීඩාව විඳින්න අපි උදෙසා. ඒක යහපත් ක්‍රියාවක්. නමුත් මේ දෙපසේ ඉන්න සොරුන් දෙන්න තමුන් තෝරාගත් මාර්ගවල ප්‍රතිඵලයක් විදියට මේ පීඩාව භුක්ති විඳිනවා. එතකොට අපිට තේරෙනවා තමුන්ගේ තෝරා ගැනීම නිසා මිනිස්සු පීඩාවන් වලට ඇතුල් වෙනවා. ප්‍රේමවන්තයනි, අපි යහපත් තෝරා ගැනීම කරත් සමහර වෙලාවට අපිට පීඩාවන් වලට ඇතුල් වෙන්නට වෙනවා. අපි අයහපත් තෝරා ගැනීම කරත් අපිට පීඩාවන් වලට ඇතුල් වෙන්න වෙනවා. උදාහරණයක් විදියට ශද්‍රක්, මේෂක්, අබද්නෙගෝ ඉතා උතුම් තීරණයක් ගන්නවා, යහපත් තීරණයක්. මගේ දෙවියන් වහන්සේට මිස මං වෙන කිසිම දෙවි කෙනෙක්ට නමස්කාර කරන්නේ නැහැ කියලා. නමුත් ඔවුන්ට ඒ තීරණය කරුණු කොටගෙන, තීරණය යහපත්, නමුත් ඒ කරුණු කොටගෙන පීඩාවකට ඇතුල් වෙන්නට උනා. නමුත් අපි අනලිය සහ සපිරා දිහා බැලුවොත් ඔවුන් වැරදි තීරණයක් ගන්නවා. අපේ මුදලින් කොටසක් අපි ස්වාමීන් වහන්සේට දෙමු කියලා. නමුත් ඒ වැරදි තීරණය නියුවද ඔවුන් ඉතා ධර්ම පීඩාවකට ඇතුල් වෙනවා. ඒ නිසා ප්‍රේමවන්තයනි, මේ කාලේදී අපි තේරුම් ගත යුතු කාරණාවක් තමයි අපේ තෝරා ගැනීම ඉතා අතිශය වැදගත්. අපි තෝරගන්න විදියට, අපි දේවල් තෝරන විදියට ඒ මම්මාවත් තුළදී අපිට පීඩාවන් වලදී මුහුණ දෙන්න, පීඩාවන් වලට, පීඩාවන් ඇතුළට ඇවිල්ලා ඒ පීඩාවන් ජය ගන්න ස්වාමීන් වහන්සේ අපිව කැඳවනවා. මොකද පීඩාව කොච්චර ලොකු වුණත් ඔබ ඒ ජයග්‍රහණය කළ අවසන් වුණාට පස්සේ ඒ ජයග්‍රහණයේ වටිනාකම තීරණය වෙන්නේ ඔබේ පීඩාවේදී මුහුණ දීපු විදියට. ඒක නිසා හොඳට තේරුම් ගන්න, පීඩාව කියන දේ යහපත් තීරණවලදී පමණක් නෙමෙයි, අයහපත් තීරණවලදී අපිට මුහුණ දෙන්න වෙන කාරණා. ප්‍රේමවන්තයනි, පීඩාවකදී අපි හැසිරිය යුතු ආකාරය ගැන
මේ වචන කිහිපය එහෙමත් නැත්නම් මේ දෙපැත්තේ ඉන්න හොරු දෙන්න අපිට ලස්සන විතරක් දෙනවා. අපි 39 වෙනි පදේ කියුවොත් අපිට තේරෙනවා එතන ඉන්න එක හොරෙක් ස්වාමීන් වහන්සේට කතා කරනවා. ස්වාමීන් වහන්සේට කියනවා ඔබ ක්‍රිස්තුස් නොවේද? ඔබ දන්නවද මේ හොරු දෙන්නටම ලස්සන එළිදරව්වක් තිබුණා මේ ක්‍රිස්තුස් වහන්සේ කියලා. මොකද අපිට තේරෙනවා නැත්තම් එකම පීඩාවක ඉන්න මිනිස්සුયો තුන්දෙනෙක් අතරින් තවත් කෙනෙක්ට තමුන්ව ගලව ගන්න කියන්නේ නැහැ. ඔහුට ගැලවීමේ හැකියාව තියෙන බව ඔබ නොදන්නවා. ඒක නිසා අපිට තේරෙනවා මේ වම් අත පැත්තේ හිටපු හොරාට යම් කිසි එළිදරව්වක් තිබුණා මේ මැද ඉන්න මිනිස්සයාට තමුන්ව ගලවන්න පුළුවන් කියලා. නමුත් ඔබ දන්නවද? ඔහු තේරුම් ගත්තේ නැහැ. ඔහු ඉන්න තත්ත්වය මොකක්ද කියලා. ප්‍රේමවන්තයනි, අපේ පීඩාවේදී අපි ඉන්න තත්ත්වය තේරුම් ගැනීම ඉතා අතිශය වැදගත් කාරණා. උදාහරණයක් විදිහට සමහර වෙලාවට ඔබේ පීඩාවේදී ඔබ පෞකාරයෙක්ව ඉන්න පුළුවන්. ඔබේ පීඩාවේදී ඔබ ධර්මිෂ්ඨයෙක්ව ඉන්න පුළුවන්. ඔබේ පීඩාවේදී ඔබ හිඟකමක ඉන්න පුළුවන්. ඔබේ පීඩාවේදී ඔබ බියගුළු කමේ බය වීමේ ආත්මයක ඔබ ඉන්නට පුළුවන්. නමුත් ඔබ ඔබේ තත්ත්වය තේරුම් නොගෙන ඔබට බෑ යේසුස් ක්‍රිස්තුස් වහන්සේට ලං වෙන්න. ඒක නිසා මේ හොරා තමුන්ගේ තත්ත්වය තේරුම් නොගෙන කතා කරනවා. ඒක නිසා අපි තේරුම් ගන්න අවශ්‍යයි. පීඩාවකදී අපි තේරුම් ගත යුතු පළවෙනි කාරණාව තමුන් ඉන්න තත්ත්වය අපි තේරුම් ගන්න අවශ්‍යයි. දෙවෙනි කාරණාව ඔබට කතා කරන්න පුළුවන් වුණ ඵලයට ඔබ ක්‍රිස්තුස් වහන්සේගෙන් දේවල් ලබන ක්‍රමය දන්නේ නැත්නම් ඔබ කතා කරන්න යන්න එපා ප්‍රේමවන්තයනි. මොකද අපි දකිනවා මේ හොරා කතා කරනවා. නමුත් ඒක යේසුස් වහන්සේගේ ක්‍රමය වුණේ නැහැ. උන්වහන්සේගෙන් දේවල් ලබන ක්‍රමයක් තියෙනවා. උදාහරණයක් විදියට අද කාලේ තරුණ තරුණියෝ විශේෂයෙන් යාඥා කරන ස්වාමීනි මගේ අරකට උත්තර හම්බුනේ නැහැ. මගේ මේ ප්‍රශ්නෙට උත්තර හම්බුනේ නැහැ. එකම පීඩාව තුල ජීවිතේ ගොඩක් කාලයක් ඒගොල්ලෝ පොරබදින. ඔබ දන්නවද ඒ කියලා? මොකද ඒ අය ක්‍රිස්තුස් වහන්සේගෙන් ප්‍රතිඵල ලබන ක්‍රමය දන්නේ නැහැ. මම ඒක නිසා ඔබට ආරාධනාවක් කරනවා. ඔබ ක්‍රමය දන්නේ නැත්නම් ඔබ බාලයන් මෙන් කතා කරන එක නවත්තලා ප්‍රශ්න කරන එක නවත්තලා ඒ ක්‍රමය දන්න කෙනෙක් වෙත යොමු වෙලා ඒ දන්න කෙනාගෙන් ඔබ ප්‍රයෝජනයක් ගන්න. ඔබේ ආත්මික ගුරුවරයෙක්ගෙන් ප්‍රයෝජනයක් ගන්න. මොකද එවිට ඔබට උන්වහන්සේගෙන් ප්‍රතිඵල ලබන ක්‍රමය ඔබ තේරුම් ගන්නවා. මක් නිසාද අපිට යාඥා කරන්න පුළුවන් වුණ ඵලයට අපිට කතා කරන්න පුළුවන් වුණ ඵලයට ප්‍රතිඵල නොලැබෙන බව මේ හොරා අපිට එළිදරව් කරලා දෙනවා. එයා ක්‍රිස්තුස් වහන්සේ කවුද කියන එක ගැන යම්කිසි එළිදරව්වක් තිබුණා. නමුත් කතා කරන්නම් වාලේ එමත් නැත්නම් කතා කරන්න පුළුවන් වුණු ඵලයට අපි කතා කරාට උත්තර නොලැබෙන බව අපි මේ වචනය තුල ප්‍රේමවන්තේනි එළිදරව්වක් ලැබුවා. මොකද අපි දකිනවා මේ උන්වහන්සේගෙන් දේවල් ලබන ක්‍රමය දන්නේ නැතුව අපි කතා කර ඉඳලා වැඩක් නැහැ. ඒ නොදැනුවත්කමෙන් කතා කරන්න පීඩාව අපිව වටලලා අපිව විනාශ කරනවා. අපි දැක්ක මේ වම් අත පැත්තේ හොරාටත් ඒක තමයි වුනේ. ඒක නිසා ඔබ පීඩාවකදී හැසිරිය යුතු ආකාරයන් වලදී පළවෙනි කාරණා ඔබ ඉන්න විදිය, එහෙමත් නැත්නම් ඔබ ඉන්න අවස්ථාව, ඔබ ඉන්න සිටුේෂන් එක, ඔබ ඉන්න පරිසරය ඔබ තේරුම් ගන්නට ඕනේ. දෙවෙනි කාරණාව ඔබට කතා කරන්න පුළුවන් වුණ ඵලයට ඔබ කතා කරන්න යන්න එපා. ඔබ ස්වාමින් වහන්සේගෙන් දේවල් ලබන ක්‍රමය තුල ඉඳගෙන ඔබ කතා කළ යුතුව තියෙනවා. අපි බලන්න යනවා කොහොමද අපි මේ ක්‍රමයට ඇතුල් වෙන්නේ කියලා. සුද්ධවර ලෝකතුමාගේ සුභාරංචියේ 23 වෙනි පරිච්ඡේදයේ 40 වෙනි පදය. අනික ඔහු තරමටු කරමින් එම දඬුවමට පැමිණ සිටින නුඹ දෙවියන් වහන්සේටවත් බය නැද්ද? ප්‍රේමන්තනි අපි දකිනවා දකුණු අත පැත්තේ හොරා ලස්සන ක්‍රමයක් අපිට කියලා දෙනවා. මොකද්ද මේ ක්‍රමය? පළවෙනි දේ දේව ගරුඩිය දක්වන. නිකන් කතා කරන්නම් වාලේ ක්‍රිස්තුස් වහන්සේව දැනගත්ත කියලා කතා කරේ නැහැ. පළවෙනි දේ දේව ගරුඩිය දක්වන. උන්වහන්සේට දිය යුතු තැන දෙන්න මේ හොරා අමතක කරේ නැහැ. වහනවා ඔබ දෙවියන් වහන්සේට බය නැද්ද? මොකද දේව ගරුඩිය ඇති තැන ප්‍රඥාවේ උල්පත කියලා උන්වහන්සේගේ වචනය අපිට උගන්වනවා. මම දකිනවා ස්වාමීන් වහන්සේගේ වචනය තුල මේ ගරුඩිය දැක්වීම තුල මේ හොරාට අනගි ප්‍රඥාවක් එනවා.
ඉදිරි වචන ටික කොහොමද කතා කරන්න ඕනේ කියලා මේ පීඩාවෙදි කොහොමද උන්වහන්සේගේ ප්‍රතිඵල ලබන්න අවශ්‍ය වෙන වචන එළියට ගන්න කියන එක මේ හොරා තේරුම් ගන්න. ප්‍රේමවන්තයනි මේ දකුණු අත පැත්තේ ඉන්න හොරා අපිට දෙවනි අංගය ලෙස පෙන්වන බොහොම ලස්සන කාරණාවක්. ලූක් පොතේ 23 වෙනි පරිච්ඡේදය 41 වෙනි පදය. අපි දඩුවම් ලබන්නේ සාධාරණ ලෙසය. මක්නිසාද අපේ ක්‍රියාවලට සුදුසු විපාක ලබමු. නමුත් උන්වහන්සේ කිසි වරදක් නොකළසේක කියා උත්තර දුන්සේක. ප්‍රේමවන්තයන් තේරුම් ගන්න. මේ වරද එයා තෝරගන්නපු මාර්ග නිසා තමුන්ට මේ විපාකෙ හිමි වෙච්ච බව. ඒ වගේ මෙයා එක බාර ගන්නවා එයා එක කරපු බව. අතිශය වැදගත් කාරණාවක් ඉතුරු ජීවිතේ. ඒ වගේම එයා ප්‍රකාශ කරනවා පාපෝච්චාරණය කරනවා. ප්‍රේමවන්තයනි මේ හොරා එලිදරව් කරන දෙවෙනි කාරණාවට ඔබ යොමුකම් දුන්නා. ඔබ කිතුනේ විදියට ඔබේ පීඩාවේදී ඔබ ස්වාමීන් වහන්සේගෙන් ප්‍රශ්න කරන කෙනෙක් නොවි. ඔබේ තෝරා ගැනීම නිසා ඔබ පීඩාවට ඇතුල් වුණු බව තේරුම් ගන්නවා. ඔබ ඒ දේ ඔබේ ජීවිතයට පිළිගන්නවා නම් ස්වාමීනි මේ දේ මම ලැබිය යුත්තක් මේක මගේ තෝරා ගැනීම නිසා මට ලැබුණු දෙයක් කියලා. ඒ වගේම ඔබ පිළි අරගෙන ඔබ උන්වහන්සේගේ ඉදිරියේ පාපෝච්චාරණය කරනවා නම් ප්‍රකාශ කරනවා නම් ප්‍රේමවන්තයනි ඔබට උන්වහන්සේගේ කරුණාව ලැබෙනවා. කොහෙද එහෙම කියන්නේ? හිතෝපදේශ පොතේ 28 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය අපිට උගන්වනවා වරද සංගවන්නා සඵලවත් නොවන්නේය. නමුත් ඒ කියාදී අතාරින්නට ස්වාමි වහන්සේගේ කරුණාව ලැබෙන බව. මේ දකුණු අත පැත්තේ හිටපු හොරා මේ දෙවෙනි කාරණාව තේරුම් ගැනීම, බාර ගැනීම සහ ඒ පාපෝච්චාරණය කිරීමවත් නැත්නම් කතා කිරීම තුළ දෙවියන් වහන්සේගේ කරුණාව ඔහුට ලැබුණා. අපි කාරණා දෙකක් බලමු. පළවෙනි කාරණාව උන්වහන්සේට දේව කරුණිය දැක්වීම. දෙවෙනි කාරණාව ඒක ඉන්න தත්ත්වයේ තේරුම් ගත්තා, පිළිගත්තා, පාපෝච්චාරණය කළා. අපි බලන්න යන තුන්වෙනි කාරණාව මොකක්ද කියලා. ලූක් තුමාගේ සුභාරංචි 23 වෙනි පරිච්ඡේදය 42 වෙනි පදය. තවද ඔහු යේසුස් වහන්සේ ඔබගේ රාජ්‍යයෙන් යුක්තව ඔබ එන කල මා සීකල මැන. අපි දකිනවා මේ දෙවනි දකුණු අත පැත්තේ හිටපු දෙවෙනි හොරා උන්වහන්සේට කතා කරේ නැහැ ඔබ ක්‍රිස්තුස් නම් කියලා. පළවෙනි හොරා වගේ. නමුත් මේ දකුණු අත පැත්තේ හිටපු හොරා ලස්සන ආරාධනාවක් කරනවා. යේසුස් වහන්සේ. මම හිතනවා මේක කතා කිරීමකට වඩා ආරාධනාවක් ජීවිතේට. යේසුස් වහන්සේ. බොහොම ලස්සන ආරාධනාවක්. කුරුසී ඉඳගෙන මේ හොරා යේසුස් වහන්සේට ආරාධනා කරනවා. මම ඔබට තුන්වෙනි කාරණාව විදිහට ප්‍රේමවන්තයෙනි. ඔබ ජේසුට ආරාධනා කරනවා ඔබේ ජීවිතේ පීඩාව තුළ. මක්නිසාද මේ ස්ථානයේදී අපි දකිනවා උන්වහන්සේ එකම පීඩාව විඳගෙන එකම පීඩාව විඳිමින් තවත් කෙනෙක්ට සහනය දෙන්න උන්වහන්සේට හැකියාවක් තිබුණා. මේ මන්දිරේ මේ හොරා ආරාධනා කරනවා යේසුස් වහන්සේ. ඔබගේ රාජ්‍යයෙන් යුක්තව ඔබ එන කල මා සීකල මැනවේ. ලස්සන ආරාධනාවක් කරලා ආපහු ලස්සන තෝරා ගැනීමක් කරනවා. මේ හොරාට තිබුණා ඉල්ලන්න ස්වාමීනි මට ජීවිතය දෙන්න. නමුත් මේ හොරා ලස්සන තෝරා ගැනීමක් කරනවා. ඒකේ මම මුලදී ඔබට කිව්වේ ඔබේ තෝරා ගැනීම අතිශය වැදගත්. මේ හොරා ලස්සන තෝරා ගැනීමක් කරනවා. තෝරා ගැනීම නම් ස්වාමීනි මට ජීවිතය නෙමෙයි ජීවනය දෙන්න. හලෙලූයා. ඔබ පීඩාවකදී ඔබ දෙවියන්ට ආරාධනා කරලා ඔබේ තෝරා ගැනීම උන්වහන්සේට කියන වෙලාවේදී ඔබ මේ ක්‍රමය අනුගමනය කරන වෙලාවේදී අපි බලමු මොකද වෙන්නේ කියලා. 43 වෙනි පදයේ උන්වහන්සේද නුඹට සැබවක් කියමි අද නුඹ මා සමග පාරාදීසයේ සිටින්නේ යයි කීසේක. හලෙලූයා. දැනගැන්මෙන් යුතුව ඉල්ලන වෙලාවේදී ඔබ ඉල්ලනවාට වඩා දේ දෙන්න උන්වහන්සේ දන්නවා ප්‍රේමවත්. අපි දකිනවා මේ හොරා දැනගැන්මෙන් යුක්තව ලස්සන කාරණාවක් කියලා ස්වාමීන් වහන්සේ ජීවිතේ නෙමෙයි ඔබ වහන්සේ ආවේ මේ පොළොවට ජීවනය දෙන්න. ඒ සැලසුමට අනුකූලව මට ඔබ වහන්සේගේ කැමැත්ත දෙන්න. ඒකයි මේ සූරා ඉල්ලන්නේ. අපි හතරවෙනි කාරණාවට යොමු වුණොත් අපි දකිනවා මේ හොරා ඉල්ලපු කාරණාව නිසා මේ හොරාගේ ක්‍රමය නිසා ජේසුස් වහන්සේට අමතක වෙනවා
මේ හොරාගේ පහුගිය ජීවිතේ, මේ හොරාගේ තෝරාගෙන, මේ හොරා කරපු අපරාධ, මේ හොරා කරපු කාලකන්නිකම් දුර්වලකම් ගැන යේසුස් වහන්සේට අමතක වෙනවා. යේසුස් වහන්සේ මේ පොළවේ දෙන්න පොරොන්දු වුණ දේ, උන්වහන්සේ ආවේ කුමක් දෙන්නද? ඒ දේ දෙන්න මේ හොරා වෙනුවෙන් කතා කරනවා. ප්‍රේමවන්තයනි, ඔබ මේ ක්‍රමය අනුගමනය කරන වෙලාවේදී ඔබ වැරදි මාර්ගයක් තෝරගත්තා. ඔබට මම රහසක් කියන්නට කැමතියි. ඔබ මේ මාර්ගය තෝරගන්න වෙලාවේදී ජේසුගේ තෝරා ගැනීමක් බවට ඔබපත් වෙන්න යනවා. හලෙලුයා. මම ආයි කියන්න කැමතියි. මේ හොරා මෙතුවක් කාලයක් තෝරාගත්ත මාර්ග නිසා තමුන්ගේ ජීවිතේ විපාකයකට පීඩාවකට ඇතුළු වුණා. නමුත් ජේසුස් වහන්සේගේ ක්‍රමය මෙයා අඳුනගෙන ඒ තුල ක්‍රියාත්මක වෙච්ච නිසා දැන් මේ හොරා යේසුස් වහන්සේගේ තෝරා ගැනීමක් බවට පත් වුණා. මගේ ප්‍රේමවන්තයනි, අද දවසේ මේ වචනය තුල ඔබට අභියෝගයක් දෙන්න මම කැමතියි. ජේසුස් අපිට පෙන්නනවා පීඩා විඳගෙන තව කෙනෙක්ගේ පීඩාවට අභියෝග කරන්න පුළුවන් දෙවි කෙනෙක් උන්වහන්සේ කියන එක. උන්වහන්සේගේ හැකියාව තිබුණු බව එකම පීඩා විඳගෙන ජේසුස් මේ පීඩා විඳගෙන පීඩා විඳිනවා. නමුත් තව කෙනෙක්ගේ පීඩාවට අභියෝග කරන්න හැකියාව උන්වහන්සේට පීඩා වෙන්න තිබුණා. ඒක නිසා මම කැමති අද දවසේදී ඔබට මේ අභියෝගය දෙන්න. පළවෙනි කාරණා, ඔබ තේරුම් ගත යුතුයි ඔබ ඉන්න තත්ත්වය. දෙවෙනි කාරණා, ඔබට කතා කරන්න පුළුවන් වුණ පළියට ඔබ උන්වහන්සේගෙන් දේවල් ලබන විදිය දන්නේ නැතුව කතා කරන්න එපා. තුන්වෙනි කාරණාව අපි දකිනවා, මේ හොරා දකුණු අත පැත්තේ හිටපු හොරා ගරුබිය පානවා ස්වාමීන් වහන්සේට. හතරවෙනි කාරණාව, තේරුම් ගන්නවා වරදේ ස්වභාවය, ඒ වගේම ඒක බාර ගන්නවා වරද කරපු බව. තුන්වෙනි කාරණාව, වරද කියාදී අතාරිනවා. ඔහුට ජේසුගේ කරුණාව ලැබෙනවා. හතරවෙනි කාරණාව, ඔබ උන්වහන්සේට ඔබේ ජීවිතයට ආරාධනා කරමින්, ඔබ ඉන්න විදියට උන්වහන්සේට ඔබේ ජීවිතයට ආරාධනා කරමින් ඔබේ තෝරා ගැනීම උන්වහන්සේට කියන වෙලාවේ උන්වහන්සේ ඔබට පිළිතුරු දෙන්නේ. අවසාන කාරණාව, උන්වහන්සේ ඔබට පිළිතුරු දෙන බව ඔබ විශ්වාස කරමින් ඔබේ පෞකාර ස්වરૂපය උන්වහන්සේට අමතක වෙන බව ඔබ විශ්වාස කරන්න අවශ්‍යයි. මොකද උන්වහන්සේ තුල පාපෝච්චාරණය කරලා පස්සේ පාපෝච්චාරණයෙන් යුක්ත ඔබේ ආත්මය උන්වහන්සේට බාර දුන්න වෙලාවේදී ඔබේ සියලු පව් උන්වහන්සේට අමතක වෙනවා. ඔබ තවත් පෞකාරයෙක් නොවන බව උන්වහන්සේගේ වචනේ අපිට ඉලදරව් කරනවා. මගේ ප්‍රේමවන්තයනි, ඔබ මේ ක්‍රමය අනුගමනය කළා බලන්න. මොන පීඩාවකදී වුණත් ඔබට ජයග්‍රහණය ලැබෙන්නේ. අද දවසේදී මම කැමතියි මේ වීඩියෝ පටේ එහෙමත් නැත්නම් මේ දේශනා වසන ඔබ කිතුණු වෙන්න පුළුවන්, නොකිතුණු වෙන්න පුළුවන්. නමුත් මම විශ්වාස කරනවා ඔබ පීඩාවක් තුල ඉන්නවනම් ඔබ මාත් සමග මේ ආඥාව කරන්න. අපි සියලු දෙනා යාඥා කරමු. දයාවන්ත ජීවමාන ජේසුනි, ස්වාමීනි, මම පිළිගන්නවා මේ සියලු පීඩාවන් මන් තුළට ආවේ මගේ තෝරා ගැනීම කරුණු මම ඒ පිළිගන්නවා. මම එය ඔබ වහන්සේට ප්‍රකාශ කරමින් ස්වාමී, මම ඒ තුළ මගේ ජීවිතය හරවගන්නවා ස්වාමී. යන්නේ මට උදව් කරන්න ස්වාමී. මම ආරාධනා කරන ඔබ වහන්සේ මගේ පීඩාව තුළට එන්න ස්වාමී. මාත් එක්ක ඉඳිමින් මේ පීඩාව ජය ගන්න ආශිර්වාද කරන්න. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ප්‍රේමවන්තයනි, ඊළඟ ක්‍රියාව ඔබ දැනගැනීමෙන් යුක්තව උන්වහන්සේට ඔබේ තෝරා ගැනීම කියන. එවිට උන්වහන්සේ ඔබේ පරම ස්වરૂපය අමතක කරලා ඔබේ යාඥාවන් වලට උත්තර දෙන්නට. එසේ වන්න දෙවියන් වහන්සේ ඔබට මට ආශිර්වාද කරන සේක්වා. අපි පීඩාව තුල ඉඳගෙන පීඩාව පරාජය කරන සෙනඟක් යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ආඥා කරමු. ස්වාමීන් ඔබට ස්තුතියි අද දවසේ දුන්නා වූ වචනය ගැන. මේ අසන දරුවන්ගේ ජීවිතවලට ඔබ වහන්සේගේ කරුණාව ආදරය නිදහස් කරලා ඔබ වහන්සේගේ දිව්‍ය සුවය නිදහස් කළා. ඔවුන් මත මේ වචනේ කරුණ කොටගෙන ඔබ වහන්සේගේ ජීවනදායක ආදරයත් සුවයත් සමාදානයත් නිදහස් කරන්න. ඉල්ලනෝන්ට දුන්න මැනව සොයනෝන්ට සම්බ වෙන සැලසුම තට්ටු කරනෝන්ට ඔබ වහන්සේගේ බලවත් කරලා විපත කළා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ඔබට ජේසුස් පිටයි